ආයුබෝවන් රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද JKBMS ලොකු ඕඩර් එකක් යාපනයට යවන්නයි හදන්නේ. ඔයාලා දැන් හිතනවා ඇති මේගොල්ලෝ ලොකු ඕඩර් එකක් දෙන්න නම් යන්නේ මේ BMS පෙට්ටි ටික අරගෙන මොනවද කරන්න කියලා. ඔයාලා දන්නවද අපි එක BMS එකක් ඇරියත් ඒ BMS box එක ඕපන් කරලා ඒ BMS එකට අවශ්‍ය ඇසසරීස් ඒක ඇතුලේ තියෙනවද කියලා නිවැරදිව චෙක් කරලා තමයි ඔයාලට අපි BMS එවන්නේ. ඒ නිසා මේ වගේ ලොකු ඕඩර් එකක් යවනකොට ටිකක් අපිට කරදරයි. එකින් එක චෙක් කරන්න. නමුත් අපි ඒක චෙක් කරලාම තමයි යවන්නේ. මේ ඕඩර් එක යවුවට පස්සේ රශ්මි ඉලෙක්ට්‍රෝ අපේ JKBMS stock එක ගොඩාක් ලෝ වෙනවා. 8S වලින් ඉතුරු වෙන්නේ 40 ampere 60 ampere විතරයි. 20S නම් මොනවත්ම ඉතුරු වෙන්නේ නෑ. 24S නම් සාමාන්‍ය ස්ටොක් එකක් තියෙනවා. නමුත් බය වෙන්න දෙයක් නෑ. ඔයාලට BMS ගන්න පුළුවන්. අපේ අලුත් ස්ටොක් හෙට රීස්ටොක් වෙනවා. එතකොට අපේ JKBMS stock එක ආපහු හයි වෙනවා. අපිට සවියක් වෙන, අපිව දිරිගන්වන ඔයාලටත් ජයෙන් ජයම වෙන්න ඕන. හෙටත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක් වේවා.